මට ලෙස්බියන් ගෑවනේ, දැන් මං කොල්ලෝ විතරයි හොයාගෙන යන්නේ. අයියෝ කියන්න එපා අප්පා. විශාල කරදරයක් වුණානේ මේක. මම NCC Live speaker shop එකේ. මාව ෆලෝ කරලා තිබ්බොත් මං ඔයාලට ගිෆ්ට් එකක් දෙනවා. TikTok නැද්ද? ඉතින් කොහෙන්ද කෙල්ලෙක්? TikTok අයියාගේ බලමු. බූට් කාලා දින්නේ. මට හිතුණා. ඔයාට අනිත් අයගේ ප්‍රයිවසි හැර වෙන මොකුත් බලන්න දෙයක් මට නැද්ද? මිනිසුන්ගේ දුක තමයි සතුට. Sorry. Stay single අනේ. ඇයි මොකද කැස්සද අඩෝ? ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරලා තියාගන්න. ඊළඟ පාර ආයේ මාව පාරෙදි හම්බුනොත් නංගි නංගි මං ඔයාව ෆලෝ කරා කියලා කියන්න ඕනේ. හරිද? Thank you අපිත් එක්ක කතා කරාට. කොහෙද යන්නේ? අනේ කැරගෙන්න බෑ අප්පා. ක්ලාස් කට් කරලා එන පොඩි උන් ටිකක් වගේ. හායි. පොඩ්ඩක් ඉන්න ඔහොම ඔයාලා ඊළඟට. මම NCC Live speaker shop එකෙන්. මාව ෆලෝ කරලා තිබ්බ මං ඔයාලට ගිෆ්ට් එකක් දෙනවා. මොකද්ද ගිෆ්ට් එක? හාච්චියක්. ඈ? හාච්චියක්. ඒ කියන්නේ? උම් එකක්. ෆලෝ කරලා නැහැ. අඩෝ. ආ ෆලෝ කරලා තියෙන්නේ. මම ෆේමස්. දැක්කේ නෑ කිව්වට ඔයා විතරයි දැකලා නැත්තේ. ඒ අක්කේ තමුසේ තනියම බුදු වෙන්න එපා. මම ෆලෝ කරලානේ තියෙන්නේ දැන්. හරිද? ඒ නිසා මං ගානේ මට ගිෆ්ට් එකක් තියෙනවා. එහෙම හැමෝටම හාච්චි දෙ තියන්නේ නෑ. අන්න. ටඩා. අරි අයි අක්කේ මට අපි ෆලෝ කරලා තිබ්බ නිසා ඔයා මේක තමා දෙන ගිෆ්ට් එක. ඉතින් මෙන්න ගිෆ්ට් එක. Thank you. තනියම බුදු වෙන්න එපා නංගිටත් සින්දු අහන්න දෙන්න හරිද? Oh my god. මගේ වත්කම. මට ලෙස්බියන් ගෑවන්න. අපේ අනිත් සෝෂල් මීඩියා ඇකවුන්ට්ස් උත් ෆලෝ කරලා තියාගන්න. ලොකු ගිෆ්ට් එකක් අපි ඉස්සරහට දෙනවා. අක්කේ ගොඩ කීයද? 4.9. ඕ ගොඩයි. ෆලෝ කරලා ස්ක්‍රීන්ෂොට් හතර අපේ Instagram එකට DM කරන්න ඕන. මම NCC Live speaker shop එකේ. මාව ෆලෝ කරලා තිබ්බොත් මම ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. මොකද්ද කියලා? මොකක්ද? මූ ගානේ හාච්චියක්. I'm gay. Sun kissed. Follow කරලා තියෙන්නේ. ආ. මේක තමයි හම්බෙන ගිෆ්ට් එක ස්පීකර් එකක් අපේ ෂොප් එකෙන්. එහෙනම් අපි Instagram, TikTok, YouTube, Facebook follow කරලා subscribe කරලා තියාගන්න. ඒ ස්ක්‍රීන්ෂොට් හතර follow කරලා subscribe කරලා අපේ Instagram එකට DM කරන්න. ඔයාලට ලොකුම ලොකු ගිෆ්ට් එකක් දිනා ගන්න පුළුවන්..